අයිබෝවන් hello මම අද කතා කරන්න කියලා හැදුවේ දැන් අපි disabilities ගැන ගොඩක් කතා කරපු නිසා පුංචි දරුවන් කතාවක් නැත්තම් විශේෂයෙන්ම autistic වගේ තියෙන දරුවෙක්ගේ කොහොමද අපි ඒ දරුවව එදිනදා ජීවිතේට හුරු කරවගන්නේ කියලා. ඉතින් අපිට පුළුවන් එක එක ක්‍රමවේදීන් වලින් ඒ දරුවව දැනුවත් කරන්න. Then අපි පුළුවන් photographs use කරන්න, එතකොට short videos use කරන්න, එතකොට real objects use කරලා පෙන්වන්න පුළුවන්, එතකොට color pictures වලින් පුළුවන්, line drawing, symbols එක දේවල් අපි use කරනවා මේ දරුවන්ව දැනුවත් කරලා එදිනෙදා ජීවිතේ කටයුතු කරගන්න හුරු කරවන්නේ කොහොමද කියලා මේ ඉතින් ඒකට මම අපි අද බලමු එක ක්‍රමයක් visual aids වලින් visual pictures වලින් ඉතින් අපිට අම්මලාට පුළුවන් creative වෙලා දැන් example එකක් මම කියනවා නම් දරුවට කන්න ඕන වෙලාව පුරුදු කරන්න. එතකොට අපිට පුළුවන් පින්තූරයක් හදාගන්න කෑම කනවා. එතකොට දත් මද්දවන්න ඕනේ. ඒතකොට දත් මද්දිනවා පේන පින්තූරයක්. ඒ වගේ පින්තූර හදලා ඒ හැම එකකම යට ලියන්න මොකද්ද ක්‍රියාකාරීත්වය කියලා ඇක්ටිවිටි එක මොකද්ද කියලා. එතකොට ඇඳුම් ගලවන්න, කොණ්ඩේ පීරන්න. ඒ හැම එකටම පින්තූර ඔයගොල්ලන්ට ඔන්ලයින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒක ලැමිනේට් කරලා ඔයගොල්ලන්ට ක්‍රම දෙකකට පුළුවන්. එකක් ඒවෙන් කාඩ්ස් හදලා ඒ විලාවට මොනවද කරන්න ඕනේ කියලා පෙන්නන්න. මෙන්න මේකයි කරන්න ඕනේ කියලා. එහෙමත් නැත්නම් බෝඩ් එකක් ගෙදර තියලා කාමරේ විශේෂම කොණ්ඩේ පීරන්න, එතකොට ටොයිලට් යන්න, එතකොට නාන්න, ඒ වගේ දේවල් කාමරේ. එතකොට බාත්රූම් එකේ ඒ වගේ දේවල් එල්ලලා මේකයි මේ වෙලාවට කරන්න ඕනේ කියන එක පෙන්නලා අපිට ඒ වගේ ට්‍රේන් කරාම කාලයක් යනකොට ඒව දරුවන්ට අවශ්‍ය නැති වෙනවා. මම පෙන්නනවා එක්සැම්පල්ස් කිහිපයක්. මේ ඇඳුම් ගලවන වෙලාව, ෂවර්ස් ගන්න වෙලාව, එතකොට ඔයගොල්ලෝ පේන එක එක්සැම්පල්ස් තියෙනවා මේක මූණ හොදන්න. මම මේන් කිහිපයක් මගේ simple learning mind matters එකේ download කරන්න. ඔයගොල්ලන්ට පුළුවන් ඒවා print out කරන්න. එතකොට මේ බලන්න අපි මේවා තමයි use කරන්නේ therapy center එකට එන අම්මලාට පෙන්නන්න මේ brush කරනවා. ඉතින් ඒවා කපලා අරගෙන laminate කරලා cards හදාගන්න. එතකොට මේ අවස්ථාවේදී පෙන්වන්න ඕනේ මොනවද කියලා ඔබ දන්නවා. ඒවා කාලයක් තිස්සේ පුරුදු වෙනකොට දරුවා දන්නවා මොකක්ද දැන් මම කරන්න ඕනේ. මොකද autistic තියෙන විශේෂයෙන්ම autistic තියෙන දරුවෙක් difficult to change their routine. So you need to let them know what you are going to do next in advance, at least half an hour before. If you are changing the routine, at least half an hour before you need to let them know. So මේ routine එකට පුරුදු කරාම මේ පින්තූර කාලයක් යනකොට අවශ්‍ය නැහැ. දරුවා දන්නවා මම මොකද්ද උදේ නැගිට්ටාම කරන්න ඕනේ, මොකද්ද මගේ first step එක කියලා. ඉතින් එකම දේ තියෙන ඒවා change කරනවා නම් ඔයා ඒවත් දැනුවත් කරන දරුවව half an hour එක්ක ගමනක් යනවා නම් one day before දැනුවත් කරන දවසක් ඉස්සරේ. ඉතින් මම හිතන මේ information useful කියලා. මොකද අපි therapies වලදී පාවිච්චි කරන්නේ දැන් අම්මලාට කියන්නේ මේ වගේ දේවල් පොත් හදාගන්න නැත්නම් cards හදාගන්න, එහෙම නැත්නම් board එක හදලා ලස්සනට ඒවා පින් කරලා තියන්න, ඒක අරගෙන පෙන්නන්න මොකක්ද දැන් කරන්න ඕන කියලා. එහෙමත් නැත්නම් අනිත් ක්‍රියාකාරීත්වය තමයි මේවා හදලා ඉවරලා අපිට පුළුවන් sections දෙකක් do list එක done list එක. එතකොට දරුවටම කියනවා අද එයා දත් මැදලා ඉවර නම් ඒක අරන් අනිත් පැත්තෙන් අලවන්න. ඉතින් ඒ වගේ activities creative වෙලා activities organize කරාම දරුවා පුරුදු වෙනවා මොනවද දරුවන්ට කරන්න ඕනේ කියලා. මේවා අපි ස්කූලවලත් භාවිතා කරනවා. special needs ඉන්න දරුවෝ ඉන්න ස්කූලවලදී අපේ දරුවව toilet train කරන්න ඕනම අපි මේ පින්තූර අරවල ගහලා ඒවා පෙන්නනවා මේකයි දැන් මෙතන තියෙන්නේ මේක කරන්න ඕනේ කියලා. ඉතින් ඒ වගේ ඔබත් කරන්න ගෙදරදී ඔබට පුළුවන් ඔබේ දරුවාවත් සාමාන්‍ය දරුවෙක්ගේ මට්ටමටම ගෙන එන්න මේවා පුරුදු කරාම. ඉතින් තවත් වීඩියෝකින් හම්බ වෙනකම් ඔබට සුබ දවසක්.